आयुन पुते आप पुते आधा दाव से वैरी ठीक आप यार अंब करना विषय देखे वाला सा था मुकदमे में ठीक वाला वक पुणे पुते में पावर काटते का सिद्ध होना अब वैरी ठीक अभी कर गए यंग पुता ला देंगा आप ही विषय देखे वाला गे आधा दाव से साक्षात्कार करने प्रश्न पत्र पुता आप ही आप ही दाव से देखा कर तर खाली वाला गे ग्रुप पे कर डाला थे पुना मांगितारे मेवन कर पुते वाला ए निबंधन ठीक नताय प्रश्न पत्र ठीक अलग आगे ना ඒ වට අදාළව බල පිළිතුරු ටික ලියලා ඉවර ඇති අපි බලමු වෙන මෙහෙම පුතාද එන්න ඔයාලගේ ලෙවල් අප් ටෙස්ට් 3 පේපර් එක ඒ කියන්නේ මෙන්න මේ පේපර් එකට එන්න පුතාලා මේ පේපර් එකට එනවා මේ පේපර් එක ඔයාලට දීලා තියෙන්නේ හරි ඒක එනවා පුතා පළවෙනි ප්‍රශ්නයට හරි පළවෙනි ප්‍රශ්නට එනවා පළවෙනි ප්‍රශ්නෙදි කියනවා පුතා ඉහතින් දීලා තියෙන මෘදුවානය වලින් හදලා තියෙන සම්බන්ධ කල්ලුවක ප්‍රථම කෝණ ඍජු ප්‍රක්ෂේපණ රූපය කියලා කියනවා प्रथम कोण ऋजु प्रक्षेपण रूपे के अपे हनवाबुदा दिलदीन मिनुमलट अणु अल्वे इद्रिपेनुम प्रतिपेनुम सह सलस्म सलकला समानशकपेनुम काकारेन अदिन्न किलपिटकेन बुदा सीलुम मिनुम अपिट दिलदीन बुदा मेतरदि मिलीमीटर लिंगतन वेन्नटोना सेंटीमीटर नेमे मिलीमीटर लिंग अपिट दिलदीयन्ने भाविता करन्नटोना परिमाणयत् बुदा अपिट एकट एकक किला कियनवा एकट एकक कियन परिमाणयट अणुव तमयि මේ දේවල් ටික පුතා අපි सिद्ध කරන්නට ඕන කියලා කියන්නේ. හරි. හොඳයි. අපි දරුවනේ මේ දීලා තියෙන සටහන ගැන පොඩ්ඩක් බලමු පුතා මෙන්න මෙහෙම. මේ දීලා තියෙන සටහන අපි බලුවොත් පුතා අපිට පේනවා මෙන්න මෙහෙම. දැන් ටොට්ටක් බලන්න. මේ දීලා තියෙන සටහන පුතා අපි දකින්නේ මෙන්න මෙහෙමයි. මෙයව අපි කොහොමද දරුවනේ ඔය සමාංශක රූපයක් විදිහට අපි අඳින්නේ. හරි? රයිට්. ඕක තමයි අපි මෙතනදී දරුවනේ අපිට හම්බ වෙන ගැටලුව. මේක සමාංශක රූපයක්. ඒ කියන්නේ මේක 3D රූපයක් විදිහට පුතා අපි අඳින්නට ඕන. කොහොමද මේක 3D රූපයක් විදිහට අපි අඳින්නේ? හරි? රයිට්. දැන් මේකේ සයිඩ් එක ෆ්‍රන්ට් එක টොප් එක නැත්තම් ප්ලෑන් එක තියෙනවා. දැන් ඔයාලට පේනවා මේ දීලා තියෙන ප්‍රථම කෝණ ක්‍රමයට. සයිඩ් එක වම් පැත්තෙන් තියෙන්නේ. එහෙනම් ඇත්ත රූපයේ සයිඩ් එක තියෙනවනේ මොන පැත්තෙන්ද පුතා? දකුණු අත පැත්තට තමයි සයිඩ් එක යන්නට ඕනේ. ඇත්ත රූපය දකුණු අත පැත්තට තමයි සයිඩ් එක යන්නට ඕනේ. හරි. එතකොට පුතා මේ රූප සටහන දකුණු අත පැත්තට සයිඩ් එක ගියපුවාම මෙයාගේ පේන පෙනුම ගැන අපි කතා කරද්දී මෙයාට පේන පුතා මෙන්න මෙහෙම පෙනුමක් අපි මෙයාගේ පේනන පෙනුම දල සටහනක් විදියට පුතා ඇඳ ගන්නවා මෙන්න මෙහෙම අපිට පේන පුතා මෙන්න මෙහෙම සටහනක් හරි අපිට පේන පුතා මෙන්න මෙහෙම සටහනක් පේනවා මේ රූපේ මෙන්න මෙහෙම පේන්න ගන්නවා දැන් ඔබට පේන පුතා මම මේ පැහැදිලි කරපු සටහන මෙන්න මේ ආකාරයට මෙන්න මේ සයිඩ් එක ගත්තාම DGE කියන මෙන්න මේ මුහුණත මේ පැත්තෙන් පේන්න ගන්නවා මේක පුතා G කියන මොහොනත මේක පුතා E කියන මොහොනත මෙතන පුතා D කියන මොහොනත තියෙනවා මෙන්න පැතිපෙනුම මේ පැත්තෙන් එනවා ඊළඟට පුතා ෆ්‍රන්ට් එක පේනවා මේ පැත්තෙන් මෙතන තියෙන A කියන මොහොනත පේනවා මෙතනින් B මොහොනත මෙතනින් F මොහොනත මෙතනින් පේනවා ඊළඟට টොප් එක නැත්තම් ප්ලෑන් එක ගත්තාම අපි පුතේ මෙන්න මෙතන H කියන මොහොනත දකින්නවා මෙතන B C කියන මොහොනත් දෙක දකින්නවා මෙතන D කියන මොහොනත දකින්නවා H එක B C කියන දෙක डी एक के मुहूर्त टीका रखी ना पहले एक दर्वण सैड फ्रंट प्लान मेन मे स्थान तुन अभी मे वस्तु दर्वण दिन विधीये दैन मगपुताल खरा मुलिम वेनम को अरगेन दर्वणे वेनम को दल रूप सरण बेन मे विधि टग्गा दल रूप सरण दिन मे विधि टग्गा अंदर इवर वेला मगपुताल पुलवां खरा वालट दर्वणे अभी ओय पेपर का तेक्क मोलट लबादीम सिद्धकलापुते मे සමාංශක රූප අඳින අර ඩොට් සහිත නැත්නම් තිත් සහිත ෂීට් එකක් අපි ඔයාලට දුන්නා. ඒ තිත් සහිත ෂීට් එක ඔයාලා print out එකක් විතර ගන්නට ඇති. අන්න ඒ තිත් සහිත ෂීට් එක අරගෙන එයාගේ පුතා මෙන්න මේ රූප සටහන අපි අඳින්න පටන් ගන්නවා. මම මේ දකින්න රූප සටහනම මෙතනදී අපි දකින්න රූප සටහනම අපි මෙන්න මෙහෙම දකිනා පුතා. මේ රූපෙම අපි මෙන්න මෙහෙම දකිනා මේ තියෙන රූපෙමයි. මෙයව සමාංශක පෙනුමක් විදිහට අඳිනකොට අපි කරන්න පුතා කෙලින්ම තිරස් රේඛාවක් මත අංශක 30ක් ආනත රේඛා දෙකක් නිර්මාණය කරනවා ඔබට පුතා දීලා තියෙන සටහන තුල ඒ කියන්නේ ඔබට දීපු දරුවනේ සටහන තුල ඔබ දකිනවා තිත් සහිතව දීලා තියෙන ෂීට් එකේ තිරස් රේඛාවක් සහිතව මෙන්න මේ ආකාරයට ආනත රේඛා දෙකක් ඔබට ඇඳලා දීලා තියෙනවා ඒ ඇඳලා දීලා තියෙන සටහනේ සෑම තිත් දෙකක් අතරම පරතරය සෙන්ටිමීටර 1ක් කියලා වල සලකන්න ඒ කියන්නේ මිලිමීටර 10ක් කියලා සලකලා මේ දීලා තියෙන පරිමාණයට අනුව රූප සටහන දරුවනේ අඳින්න ඔබ උත්සාහ කරන්න पहले ए ती देखा अतर दर्वण परतर मिलीमीटर दहाय एक सेंटीमीटर एक सलकला ओब बेन्नमे सटहन पुता यही स्थापनीय तरण पटन गण हरे
ස්ථාපනය කරන්න පටන් ගන්න. හොඳයි. එතකොට මෙන්න මේ සටහන අපි දකිනවා පුතා. මෙන්න මේ ආකාරයට. ඔබට දරුවනේ මේ සටහන අඳින්න පුළුවන් මෙන්න මෙහෙම. මෙයාගේ මේ පැත්ත 60යි, මේ පාදේ 60යි, මේ පාදේ 40යි, මෙතන 60යි, මේ 40යි එකතු වුනම 100යි, මේ පැත්ත 20යි, මේ පැත්ත 30යි එකතු වුනම පුතා 50යි. මේ පැත්ත 60යි, මේ පැත්ත 40යි එකතු වුනම 100යි. මේ පැත්ත 30යි මේ පැත්ත 20යි එකතු වුනම 50යි. එතකොට පුතා මෙන්න මෙතන මැද එනවා ඍජු කෝණාශ්‍රාකාර කොටසක් අපි අතහරින කොටසක් එනවා. දිග 30යි පළල 40ක් වන් ඍජු කෝණාශ්‍රාකාර කොටසක් තියෙනවා. ඒ කොටස අපි මෙතනින් අතහරිනවා. ඒ කියන්නේ අපි මෙන්න මෙහෙම අඳින්නේ. මේ පැත්ත දරුවනේ 60කට අපි අඳිනවා. ඊට පස්සේ පුතා මෙන්න මෙතන මේ දෙන 40 අපි මෙතනින් අඳිනවා. අර නැත්තම් ඩොට් ලයින් එක යා කරන්න තියෙන්නේ. ලොකු අමාරු වැඩක් නෙමෙයි ඈ. ඊළඟට පුතා මේ පැත්ත 20යි ඊට පස්සේ මේ පැත්ත පුතත් 30යි මේ පැත්ත 20යි මේ පැත්ත දරුවනේ අපිට ගන්න පුළුවන් 60න් 20ක් ගියම 40යි මේ උස එනවා පුතේ 20යි මේ උස එනවා පුතේ 40යි මේ උස එනවා 60යි මේ උස එනවා 30යි මේ ටික 30යි පුතා අපිට මෙන්න මෙහෙම මේ රූපය ස්ථානගත කරන්න අපිට හැකියාව තියෙනවා මේ ආකාරයට මේක 38යි මේ ආකාරයට අපිට ලැබෙනවා සටහන මෙන්න මේ විදිහට ඒ වගේම දරුවනේ මෙයාගේ මෙන්න මෙහෙම ස්ථාපනය කරන සටහන මෙන්න මේ මැද තියෙන කොටස දරුවනේ හිස් කොටසක් විදිහට අපට ලැබෙන්නට ඕන. අනතුරුව දරුවනේ මේ මිනුම් රූපේ දීලා තියෙන විදිහටම අපි සීමාන්ත රේඛා යොදලා රූපේ මිනුම් ටික යොදනවා. සීමාන්ත රේඛාවක් ගත්තාම පුතේ හොඳට බලන්න සීමාන්ත රේඛාවක් ගත්තට පස්සේ මෙන්න මේ රේඛාවට සීමාන්ත රේඛාවක් කියලා කියනවා. මේ සීමාන්ත රේඛාව රූපයක් එක්ක මිලිමීටර් එකක වගේ ගැප් එකක් තියෙන තමා පුතා රූපය නිර්මාණය කරන්නට ඕන. මෙන්න මෙතන ගැප් එක මිලිමීටර් එකක වගේ ගැප් එකක් තියාගන්න. මෙතන වගේම මෙතන සීමාන්ත රේඛාවක් එනවා. මේ අතර පරතරය පුතා 60ක් කියලා අපිට ලැබෙනවා. ඊළඟට මෙයා පුතා 1යි ඒක මෙන්න මේ පරතරය පුතා අපිට මිලිමීටර් 30ක් කියලා එනවා. ඒ දුරවල් ටික පුතා හරියට දාගන්න. ඒ බිංදුව යටට ගිහින් තිබුණට ඒ වලක හදාගන්න එතන 30යි. මේ ටික පුතා 40යි. අයිටස් මේ ටික පුතා 20යි. ඒ මිනුම් ඒ වටිනාකම් අර බිංදුව යටට ගිහින් තිනව ටික හදාගන්න මේ විදිහට. මේ විදිහට දරුවනේ අපිට සීමාන්ත රේඛා මත යලගේ වටිනාකම් ටික දාන්න හැකියාව තියෙනවා. ඔය රයිට් ඔය විදිහට දරුවනේ අපිට වටිනාකම් ටික ලැබෙනවා. හරි. හොඳයි. ඔන්න ඔහොම දරුවනේ අපි මේ යලගේ වටිනාකම් ටික දකිනවා. මෙන්න මේ රූප ටික හරියට ස්ථානගත කරන්න ඔබ පුතා උත්සාහවන්ත වෙන්න. මේ තුනට යටින් බිඳුව තියෙන ඒවා 30 කියන එක එකම ගානට ගන්න. ඔබ මේ සෙටින්ග්ස් වල පොඩි වෙනසක් කළා තියෙන්නේ. 30 මෙතන 20 මේක 50 මේක 60 මේක 30 මේක 40 මේක 20 යන ආදී පිළිවෙලට තියෙන්නේ. හරි. අඩුපාඩු තියෙන කට්ටි ඉක්මනින් හදා ගන්නකෝ. හරි. ඉක්මන් කරලා අපි ගනිමු. හරි. දැන් පුතාලාගේ අර 30 සහිත ෂීට් එක ගන්න අතට 30 සහිත ෂීට් එක අරගෙන ඉක්මනින් පුතා මේ රූපී ස්ථානගත කරන්න හැමෝම ඩොට් සහිත ෂීට් එක අරගෙන ඉක්මනින් ඩොට් එක යා කරලා මේ රූපේ මතු කර ගන්නක හැමෝම ඉක්මන් කරන්න බලන්න ඉක්මන් කරමු අපි ටක් ගල ගන්නකො හරි විනාඩි 5කින් වැඩි ඉවර කරන්න හැමෝම විනාඩි 5කින් ඉවර කරන්න බලන්න හරි ඉක්මන් කරන්න හරි ඉක්මන් කරන්න සමහර දරුවෝ තේරෙන්නේ නැහැ කියලා කියන පුතේ මෙතනදී මේ ලොකු දෙයක් නෙමෙයි මේ තියෙන්නේ මෙතනදී තියෙන්නේ පුතා අර දීලා තියෙන ඍජු ප්‍රක්ෂේපණ රූප වලින් සමාංශක රූපේ ගන්න ඕනේ
දැන් ඔයාලා ඍජු ප්‍රක්ෂේපණ රූපයක් කියලා මේ 3D රූපය දුන්නාම ඒකේ දරුවනේ ඉදිරිපස පෙනුම පැතිපෙනුම සැලස්ම කියන දේවල් ටික රූපණය කරලා තිබුණානේ. හරි. එතකොට ඒක ඔයාලා රූපණය කරන්න පුළුවන්නේ. ඒකම රිවර්ස් එකට තමයි මම මේ කිව්වේ. ඒකම අනිත් පැත්තට. දැන් මේ රූපයේ පෙනුම් ටික අර විදිහට ගන්න පුළුවන්නේ. දැන් එතකොට මේ රූපයේ පෙනුම් තුනේ එහෙම දුන්නාම ඒකේ මුල් රූපය හදා ගන්න ඕනේ. මුල් රූපය හදා ගන්න එක තමයි මම ඔය කිව්වේ. ඒක ආපස්තර මම ඔය කියලා දුන්නේ. එතකොට අර රූප තුන දිහා බලලා ඒකේ මුල් රූපේ ස්ථානගත කරන්න ඕනේ. ඒක කඩු සටහනක වෙනම ඇඳ ගන්න ඕනේ. ඒ සටහන තමයි ඔයාලට අර මම දීපු ඩොට් ෂීට් එකේ රූපණය කරන්න කියලා දෙන්නේ. දැන් ඔයාලා ඍජුපක්ෂේම රූප වලට අඳින්න දන්නවා. සමාංශක රූප අඳින්නත් දන්නවා. දැන් මම කිව්වේ ඍජුපක්ෂේම රූපය දීලා ඒකෙන් සමාංශක වෙනම අඳින්න කියලා කිව්වේ. ඒක අර රිවර්ස් ඕඩර් එකට මම කිව්වේ ගන්න. එතකොට අර පෙනුම් තුන දිහා බලලා ඒකේ මුල් රූපය ගන්න පුළුවන්. අපිට වෙනද මුල් රූපය දුන්නාම ඒකෙන් අපිට පෙනුම් තුන ගන්න පුළුවන් නේ. දැන් අපි කරේ පෙනුම් තුන දීලා ඒ පෙනුම් තුනට ගැළපෙන මුල් රූපය හදාගත්තා. ආන්ගේ මුල් රූපය තමයි ඔය ඩොට් සහිත ෂීට් එකේ අඳින්න කියලා කිව්වේ. එතකොට සමාංශක රූප ඇඳීම අපි කුරුණෑගල වගේම මහනුවර පන්තියේ සාකච්ඡා කරලා අහවර කරලයි පන්තිවල තිබුණේ. හරි. ඒ නිසා ගැටලුවක් වෙන්න විදිහක් නැහැ. හොඳට තේරුම් ගන්න කරගන්න. එක් අර අපි ඉගෙනගත්ත කරුණු තියරි කරුණු මම ආපස්සට ඔය ඉගැන්නුවේ. පංකල ගමු අම්පි ඉපං කරන්න ඔය බින්දු යරට ගිහින් තියෙන සංඛ්‍යා ටික ගත්තාම මේ තියෙන 30 මේක 50 ඒ බින්දු යරට ගිහින් තියෙන සෙටින්ග්ස් වල වෙනසක් වෙලා ඒක හදාගන්න එකම ලයින් එකෙන් යනවා 50 මේක 60 මේක 30 මෙයා 20 මේක මේක 40 මේක 20 ඒ විදිහට යන්නට ඕනේ හරි හරි एक पंख लगाने पुते तब मैं ड्रोविन ने का करना ही इन्होंने पढ़ा मर किया ना बालने तब मैं गांधी ने का टीन इन्होंने पढ़ा किया ना अरे विवाह के नाम पे किया ना बेहाल पुते मनोविज्ञान देने के लिए मुकदमा रहे वो एक क्रम से एक्टर में इंटर पुलवा रुचु प्राक्ष पिता के कर रूपे दीला एक අඳිනවා සර් කියලා කියනවා හරි අඳින්නක පොතල ටක් ගාලා අර ඔයාලගේ තිත් සහිත ෂීට් එකේම අඳින්න ඩොට් සහිත ෂීට් එකේම අඳින්න හරි ඉක්මන් කළ ගන්න ඒ නිසා एक पंख लगाना है राइट पंख लगाने
මේ පේෂල් අහනවා මේ ඔයිල් පම්ප දෙක ගැන පොඩ්ඩක් කියන්න කියලා ඔයිල් පම්ප දෙක ගැන කියන්න දෙයක් නැහැ කියන්න ඕන ටික නෝට් එකේ මම දීලා තියෙන පේෂලයා මේ එතකොට ඔතනදී ගියර වර්ගයේ තෙල් පම්පේ බ්‍රමක වර්ගයේ තෙල් පම්පේ නේ තියෙන්නේ එතකොට ගියර වර්ගයේ තෙල් පම්පේ යාන්ත්‍රණය හොඳට මතක තියාගන්න හරි එතකොට විභාගෙදී අහුවත් අහන්නේ ඔය ගියර වර්ගයේ තෙල් පම්පේ ගැන විතරයි බ්‍රමක වර්ගයේ තෙල් පම්පේ ගැන අහන්නේ නැහැ මොකද මේ වෙනකන් අහලා නැහැ බොහෝ විට අහන එකක් නැති වෙයි නමුත් එයාගේ යාන්ත්‍රණය ලොකුවට මතක තියාගන්න අවශ්‍ය නැහැ හැබැයි ගියර වර්ගයේ තෙල් පම්පේ නම් රූප සරහන් ඇඳලා කොටස් නක්කුණු කරලා එයාගේ ක්‍රියාවලිය විස්තර කරන්න ඔබට හැකියාවක් තියෙනට ඕනේ හරි එච්චරක් විතරක් මතක තියාගන්න මොකද ඔයාලට ඔය ගියර වර්ගයේ තෙල් පොම්පේ තමයි විභාගෙදී විස්තර කරන්න આવොත් එන්නේ බ්‍රමක වර්ගයක එන්නේ නැහැ හරි දැන් ඇඳලා ඉවරද තව මේක අඳින අය ඉන්නවද පුතාලා මේක තව අඳින අය ඉන්නවනම් පොඩ්ඩක් කියන්න මට මම හිතන්නේ ඇඳලා ඉවර ඇති ඇඳලා ඉවර නැති කෙනෙක් ඉන්නවනම් මේක ස්ක්‍රීන්ෂොට් එකක් ගහගන්න ස්ක්‍රීන්ෂොට් එකක් ගහගෙන මේක අහවර කරන්න ගෙදරින් නැත්තම් වෙලාව යනවනේ හොඳයි දෙවෙනි ප්‍රශ්නෙ මම එනවා දෙවෙනි ප්‍රශ්නේ තියෙනවා පොතක් කොටස් කීපයක් මෙහෙම ඒ වහල වර්ග තුනක් ලියා ලුහුඩින් විස්තර කරන්න කියලා කියනවා දැන් සිවිල් ඉංජිනේරින් වලදී පුතා හරි දැන් සිවිල් ඉංජිනේරින් වලදී දැන් මේක ස්ක්‍රීන්ෂොට් එකක් ගහගන්නකො පුතලා ටක් ගාලා හරි ස්ක්‍රීන්ෂොට් එකක් ගහගත් හරි ඉවරයි රයිට් දැන් පුතා ඔයාලට මතකයි දැන් සිවිල් ඉංජිනේරින් වලදී පුතා වහල ගත්තට පස්සේ වහල වර්ග මූලික අවස්ථා තුනක් යටතේ අපි දරුවනේ වහල වර්ගීකරණය කළා ඒ වහල වර්ගීකරණය තුල දරුවනේ පරායනය අනුව වහල වර්ග කළා හැටුම් සලස්ම අනුව වහල වර්ග කළා බාහිර හැඩය අනුව වහල වර්ග කළා හරි දැන් එතකොට මේ වර්ග කිරීම තුල දැන් අපිට හැටුම් සලස්ම අනුව වහල වර්ග කරද්දී දරුවනේ හැටුම් සලස්ම අනුව වහල වර්ග කරද්දී දරුවනේ අපිට තියෙනවා යුගල වහල තියෙනවා පිය වූ යුගල වහල තියෙනවා අට්ටවාල වහල තියෙනවා කාප්ප වහල තියෙනවා කරතරාද වහල තියෙනවා ඒ වගේම දරුවනේ පරායනය අනුව වහල වර්ග කරද්දී තනි වහල තියෙනවා දිත්ත වහල තියෙනවා ත්‍රිත්ත වහල තියෙනවා බාහිර හැඩය අනුව වහල වර්ග කරද්දී දරුවනේ තනිපල වහල තියෙනවා දෙපල වහල තියෙනවා ඒ කියන්නේ අපිට දරුවනේ තිරස් වහල ඒ කියන්නේ පැතලි වහල තියෙනවා බෑවුම් වහල තියෙනවා බෑවුම් වහල ආකාර දෙකක් තියෙනවා තනිපල වහල සහ දෙපල වහල කියලා පැහැදිලිද ඔන්න පුතා වහල වර්ගීකරණයේ සියලුම වහල ටික මම කිව්වා හරි හොඳයි අපිට ලුහුඩින් විස්තර කරන්නත් කියලා කියනවානේ ඒ නිසා අපි දරුවනේ වහල ටිකක් මෙන්න මෙහෙම කියමු මුලින්ම අපි මම කතා කරන්නම් පුතා මේ මොනවද අපිට හම්බ වෙන පරායනීය අනුව වහල වර්ගීකරණයක් හරි ඒක මම මෙන්න මෙහෙම පැහැදිලි කරනවා මගේ පුතාලට දැන් චුට්ටක් හොඳට බලාගෙන ඉන්න මම මේක කරන පැහැදිලි කිරීම හරි මම එනවා පුතා දෙවෙනි ප්‍රශ්නේ පළවෙනි කොටසට දෙවෙනි ප්‍රශ්නේ පළවෙනි කොටස හරි ලියන පුතා මෙන්න මෙහෙම මම මේ පරායනීය අනුව වහල වර්ග කරන රටා තුන ගැන කියන්නට යන්නේ ලියන්න මෙන්න මෙහෙම ඒ කොටසට උත්තර මෙන්න මෙහෙම ලියන්න පුතාලා කුඩා පරායනයන් හිදී කුඩා පරායනයන් හිදී කුඩා පරායනයන් හිදී පරාල පමණක් කුඩා පරායනයන් හිදී පරාල පමණක් යොදා ගනිමින් පරාල පමණක් යොදා ගනිමින් පරාල පමණක් යොදා ගනිමින් තනි වහලය නිර්මාණය කෙරේ පරාල විතරක් යොදාගෙන තමයි තනි වහලය නිර්මාණය කරන්නේ හරි පරාල පමණක් යොදා ගනිමින් තනි වහලය නිර්මාණය කෙරේ හරි ඊළඟට පුතා පරාල සහ අට්ටවාල කියන අවයව දෙක විතරක් යොදාගෙන දිත්ත වහලයක් නිර්මාණය කරනවා ඒක ලියමු ඊළඟට මෙන්න මෙහෙම පරාලයි අට්ටවාලයි කියලා උපාංග දෙකක් තියෙනවා ලියන්නක මෙන්න මෙහෙම ලියන්න ඊට තරමක් වැඩි පරායන සඳහා ඊට තරමක් වැඩි පරායන සඳහා ඊට තරමක් වැඩි පරායන සඳහා දැව අවයව කිහිපයක් දැව අවයව කිහිපයක් දැව අවයව කිහිපයක් එවැනි මුදුන් යටලීයට සහ දැව අවයව කිහිපයක් එවැනි මුදුන් යටලීයට සහ එවැනි මුදුන් යටලීයට සහ එවැනි මුදුන් යටලීයට සහ බිත්ති යටලීයට එවැනි මුදුන් යටලීයට සහ බිත්ති යටලීයට සමාන්තරව බිත්ති යටලීයට සමාන්තරව ඒවා යොදා ගනි බිත්ති යටලීයට සමාන්තරව ඒවා යොදා ගනි ඒවා යොදා ගනි මෙවැනි දෙව අවයව
මෙවැනි දේව අවයව අට්ටවාල නම් වේ මෙවැනි දේව අවයව අට්ටවාල නම් වේ අට්ටවාල නම් වේ අට්ටවාල නම් වේ පරාලහා අට්ටවාල යොදා ගනිමින් පරාලහා අට්ටවාල යොදා ගනිමින් පරාලහා අට්ටවාල යොදා ගනිමින් දිත්ව වහලය යොදා ගැනීම දිත්ව වහලය යොදා ගැනීම දිත්ව වහලය යොදා ගැනීම දිත්ව වහලය යොදා ගැනීම හරි ඔන්න දිත්ව වහලේ හරි දැන් අර තනි වහලය ගත්තාම පරාල විතරයි දිත්ව වහලය ගත්තාම පරාලයි අට්ටවාලයි කියන අවයව දෙකම තියෙනවා ඊළඟට ත්‍රිත්ව වහලය ගත්තාම ත්‍රිත්ව වහලය තුළ පරාල තියෙනවා අට්ටවාල තියෙනවා රාමු තියෙනවා නැත්නම් කාප්ප තියෙනවා පැහැදිලිද හරි එහෙනම් තුන්වෙනි එක කන ඊළඟ ඩොට් එක දාලා ලියනවා තව දුරටත් පරායනීය වැඩි කල විට තව දුරටත් පරායනීය වැඩි කල විට තව දුරටත් පරායනීය වැඩි කල විට පරාල පරාලකමා අට්ටවාල හා රාමු කාප්ප අවයව වර්ග 3ක් යොදා ගනිමින් ත්‍රිත්ව වහලය නිර්මාණය කෙරේ මොන පුතාලෙන් තනි වහලය ගත්තාම පරාල විතරයි දිත්ත වහලය ගත්තාම පරාලයි අට්ටවාලයි කියන දෙකම තියෙනවා ත්‍රිත්ව වහලය ගත්තාම පරාල තියෙනවා අට්ටවාල තියෙනවා රාමු සහ රාමු හෝ කාප්ප කියන වර්ගයේ තියෙනවා ඔන්න ඔතනදී වහල වර්ග තුනක් මම කිව්වා හරි රයිට් මම තව වහල වර්ග කීපයක් ගැන කතා කරනවා ඊළඟට දරුවනේ අපි එනවා කතා කරන්න දරුවනේ මේ පැතලි වහල ගැන කතා කරන්න එනවා ඊළඟට मैं तव अड़पाड़ मंगिता नती हेमोम लियल अति पंकर दर्वण हरे लीनमें हेम इलांगट इलांग वहाल लीन दर्वणे अभी वहाल वर्ग की प्रक्रिया इलांगट पेतली वहाल तव वहाल वर्ग पेतली वहाल पेतली वहाल के अनपुता तीरसत्क अंशक दहायक आनती कि वहाल सकसला वहाल पेतली वहाल के लिए तीरसत्क अंशक दहायक आनतव वहाल निर्माण विलाटकना पेतली वहाल अक्यला පැහැදිලිද පැතලි වහල එතකොට මේ පැතලි වහල ගැන කතා කරනකොට තිරසත් එක් අංශක 10කින් තමයි ආනත වෙලා තියෙන්නේ පැතලි වහල වල සුළං නිසා ඇතිවන ප්‍රතිරෝධී බලයක් නැහැ ඒ නිසා ඒ වහල ශක්තිමත් පැහැදිලි ලියන පොත බෙන්නේ මෙහෙම පැතලි වහල කියලා පැතලි වහල ලියන්න පුංචි පැහැදිලි කිරීමකුත් එක්ක පැතලි වහල ලෙස හඳුන්වන්නේ पेतली वाहल लेस हदुन्वान्नी पेतली वाहल लेस हदुन्वान्नी एही तिरसट पेतली वाहल लेस हदुन्वान्ने एही तिरसट अंशक दहायकट वड़ा अडु एही तिरसट अंशक दहायकट वड़ा अडु एही तिरसट अंशक दहायकट वड़ा अडु आनतियक सहितव තිරසට අංශක 10කට වඩා අඩු ආනතියක් සහිතව නිර්මාණය කරන වහලය වේ ආනතියක් සහිතව නිර්මාණය කරන වහලය වේ ආනතියක් සහිතව නිර්මාණය කරන වහලය වේ නිර්මාණය කරන වහලය වේ මෙවැනි වහල කොන්ක්‍රීට් මෙවැනි වහල කොන්ක්‍රීට් කමා දවහා ඇල්ෆයිට් කියන තාර විශේෂයක් දවහා ඇල්ෆයිට් වරහන උදේ තාර කියලා දැම්මා මගින් නිර්මාණය කරයි ඊට සුළඟේ ප්‍රතිරෝධී බල නොපවතින අතර
ඊට සුළඟේ ප්‍රතිරෝධී බලය නොපවතින අතර ඇතැම් විට ගෙබිමක් ලෙස භාවිතා කරයි आनति वहल गर्ग देखनवाणिपाल वहल सह दिपाल वहल के හරි අපි යනවා කතා කරන්න ඊළඟට පුතා ලියන්න මම වහල වර්ග කීපයක් මේ කතා කරන්නේ ඔයාලගෙන් අහන්නේ වහල වර්ග 3යි මම කීපයක් කතා කරනවා ඊළඟට ලියන පුතා ඊළඟ වහලේ ලියනවා ආනති වහල ඕකටම බෑවුම් වහල කියලාත් කියනවා සාමාන්‍යයෙන් දරුවනේ තිරසත් එක්ක අංශක 10කට වඩා වැඩි 70කට වඩා අඩු කෝණයක් හදන පරිදි හැදිච්ච වහල තමයි ආනති වහල කියලා කියන්නේ ඒක ලියනවා මෙන්න මෙහෙම ලියන පුතා මෙහෙම මෙහෙම ලියන්න බෑවුම් හෝ බෑවුම් හෝ අනුක්‍රමණ වහලය ලෙසින්ද බෑවුම් හෝ අනුක්‍රමණ වහලය ලෙසින්ද හඳුන්වයි බෑවුම් හෝ අනුක්‍රමණ වහලය ලෙසින්ද හඳුන්වයි බෑවුම් හෝ අනුක්‍රමණ වහලය ලෙසින්ද හඳුන්වයි අනුක්‍රමණ වහලය ලෙසින්ද හඳුන්වයි මෙම වහල ක්‍රමයේදී මෙම වහල ක්‍රමයේදී මෙම වහල ක්‍රමයේදී තිරස සමග අංශක 10 ඉරක් 70 අංශක 10 ඉරක් 70 අතර කෝණයක් සිටින පරිදි නිර්මාණය කෙරේ හරි right ඒ වගේම දරුවනේ ලියනවා එතනින්ම තව දොරටත් ලියන්න මෙවැනි වහලයක ඇති වාසිකීපයක් වන්නේ විවිධ සෙවිලි ද්‍රව්‍ය භාවිතා කිරීමට හැකියවීම විවිධ සෙවිලි ද්‍රව්‍ය භාවිතා කිරීමට හැකියවීම කමා සාපේක්ෂව සැහැල්ලු බව කමා තාප පරිවරණය කිරීමේ පහසුව ताप परिवरणीय क्रिया में पहासुए कमा दर्शनीय पेनुमा आदि आई मैं वहाले आकार देखा की मनोद आकार देखा एक के निक पुता तानी पाल वहाल अनित्य का पुता देपाल वहाल है එක්කෙනෙක් තනිපල වහල අනිත් එක්කන පුතා දෙපල වහල කියලා ලියා ගන්න. එක්කෙනෙක් තනිපල වහල අනිත් එක්කන පුතා දෙපල වහල. හරි. අපි මේතනදී පුතා ඔය තනිපල සහ දෙපල කියලා වහල දෙකක් අරගෙන මම මුලින්ම මෙයාගේ දෙපල වහල ගැන කතා කරන්නම්. ලියන පුතා මුලින්ම ආපහු ලියනවා දෙපල වහල කියලා. මුලින්ම ලියන පුතා ආපහු ලියා ගන්න දෙපල වහල කියලා. ඔබ දකින්න දෙපල වහලයක්. හරි මේ දෙපල වහලයක් ඔබ දකින්න පුතා. මෙතනදී ඔබට පේනවා මේ මුදුන් යටලියක් තියෙනවා. මෙතන තියෙනවා පුතා බිත්ති යටලියක්. මුදුන් යටලියට පරාලයේ ඉහළ කෙළවර, ඒ කියන්නේ පරාලයේ හිස මුදුන් යටලියට සම්බන්ධ කරලා පරාලයේ පාද කොටස බිත්ති යටලියක් මත රඳවලා තියෙනවා. එතකොට මේ පරාල බිත්ති යටලිය පහු කරගෙන ඉස්සරහට යන එක වළක්වන්න මෙතන පොඩි කට්ටයක් කපලා තියෙනවා. ඒ කට්ටෙට අපි කියන පුතා ඉලිප්පු සන්ධියක් කියලා. එහෙම නැත්නම් කුරුළු කට මූට්ටුවක් කියලා අපි කියනවා. හරි? හොඳයි. අපි ලියන පුතා දෙපල වහලේ ගැන මෙන්න මෙහෙම. එයාගේ ඇන්ගල් එක තිරසත් එක්ක මේ පරාලයක් හදන කෝණය සාමාන්‍යයෙන් අංශක 30ක් විතර වෙන්නේ. හරි. ලියන පුතා මෙහෙම. මෙවැනි වහලයක
මෙවැනි වහලයක මෙවැනි වහලයක පරාල යුගලක් මෙවැනි වහලයක පරාල යුගලක් අඩංගු වන අතර මෙවැනි වහලයක පරාල යුගලක් අඩංගු වන අතර පරාල යුගලක් අඩංගු වන අතර එහි ආනතිය අංශක 30ක් පමණ වේ එහි ආනතිය අංශක 30ක් පමණ වේ තියක් පමණ වේ මෙම වහලය නිර්මාණය වන්නේ මෙම වහලය නිර්මාණය වන්නේ මෙම වහලය නිර්මාණය වන්නේ පරාල හිස මුදුන් යටලීය මතද ඒ කියන්නේ පරාලේ හිස කියන්නේ පරාලේ ඉදිරි කෙළවර කියන එකයි පරාල හිස මුදුන් යටලීය මතද පරාල පාද කොටස් පරාල පාද කොටස් ඒ කියන්නේ යට කෙළවර පරාල පාද කොටස් බිත්ති යටලීය මතද පරාල පාද කොටස් බිත්ති යටලීය මතද ස්ථානගත වෙන පරිදිය ස්ථානගත වෙන පරිදිය පරායනය පරායනය මිලිමීටර් 3500 ඉරක් 3600 පමණ වේ පරායනය මිලිමීටර් 3500 ඉරක් 3600 පමණ වේ පරායනය මිලිමීටර් 3500 ඉරක් 3600 පමණ වේ ඔන්න දෙපළ වහලය හරි ඊළඟට පුතේ මම එනවා කතා කරන්න තනිපළ වහලය ගැන තනිපළ වහලයක් හදන්න පුතා මෙහෙම තියෙන සිරස් බිත්තියකට මෙහෙම පළයක් බානවා අන්න ඒක තමයි දරුවනේ තනිපල වහලයක් කියලා කියන්නේ. එතකොට මේ බිත්තියකට මේ වහලේ හයි කරද්දි වහලේ පරාල හයි කරන්න මේ බිත්තියට බිත්තිය සිදුරු කරලා කොකු දාලා තියෙනවා. නැත්තම් දරුවනේ ගල් හයි කරලා තියෙනවා. අපි වට කියනවා දරුවනේ ඒ කියන්නේ ගල් හයි කරලා දෙනවා නැත්තම් කොකු හයි කරලා තියෙනවා. හරි? එතකොට අපි දරුවනේ ඒ මත තමයි ඒ කියන්නේ ඒවට අපි කියනවා පේකඩ කියලා. ඒ පේකඩ මත තමයි හරස් අතර බාල්කයක් දාලා බාල්කෙට පරාල ටික හයි කරලා තියෙන්නේ. ඔබ දන්නවා. ඒ කියන්නේ පුතා මෙන්න මෙහෙම. මේ තියෙන තනිපල වහලයක් මේ තියෙන ස්ථිර බිත්තිය ඒකට දරුවනේ පරාල දාලා තියෙනවා පරාලේ රඳවන්න වෙන්නේ මෙතන පේකඩ ගලක් දාලා තියෙනවා අපි එකට කියන පේකඩ කියලා හරි මෙතනත් බිත්ති අරලියක් මත තමයි සම්බන්ධ කරලා තියෙන්නේ තනිපල වහලයක පරායනය මිලිමීටර 2500ක් විතර වෙන්නේ ලියන පුතා තනිපල වහලය කියලා අවසාන වහල වර්ගය තනිපල වහලය අපි දැනගන්නත් එක තමයි මේ ලියන්නේ හරි තනිපල වහලය ලියන පුතා වෙන්නේ මෙහෙම ප්‍රධාන ප්‍රධාන ගොඩනැගිල්ලකට ප්‍රධාන ගොඩනැගිල්ලකට මේ රූප අඳින්න ඕනේ නෑ පුතේ මේ රූප අවශ්‍ය නෑ මේ පැහැදිලි කිරීම විතරක් අපි ලියාගමු ප්‍රධාන ගොඩනැගිල්ලකට යාබදව ප්‍රධාන ගොඩනැගිල්ලකට යාබදව ප්‍රධාන ගොඩනැගිල්ලකට යාබදව අලුතින් කොටසක් ප්‍රධාන ගොඩනැගිල්ලකට යාබදව අලුතින් කොටසක් එකතු කිරීමේදී අලුතින් කොටසක් එකතු කිරීමේදී මෙම වහලය අලුතින් කොටසක් එකතු කිරීමේදී මෙම වහලය නිර්මාණය කරන්නේ මෙම වහලය නිර්මාණය කරන්නේ එකම බෑබුමක් සෑදෙන පරිදිය එකම බෑබුමක් සෑදෙන පරිදිය එකම බෑබුමක් සෑදෙන පරිදිය එකම බෑබුමක් සෑදෙන පරිදිය තිරස් බිත්ති යටලීය සමග තිරස් බිත්ති යටලීය සමග තිරස් බිත්ති යටලීය සමග අංශක 30ක් ආනතව තිරස් බිත්ති යටලීය සමග අංශක 30ක් ආනතව මිලිමීටර 100 වැඩි කිරීම මිලිමීටර 50 ප්‍රමාණයේ يعني මිලිමීටර 100 වැඩි කිරීම මිලිමීටර 50 ප්‍රමාණයේ මිලිමීටර 100 වැඩි කිරීම මිලිමීටර 50 ප්‍රමාණයේ පරාලයේදී මිලිමීටර 100 වැඩි කිරීම මිලිමීටර 50 ප්‍රමාණයේ පරාලයේදී පරාල හිස ඒ කියන්නේ මෙන්න මේ පරාල හිස මෙන්න මේ කොටස පරාල හිස මෙන්න මේ කොටස පරාල හිස පේකඩ ගලක් මත පරාල හිස පේකඩ ගලක් මත පරාල හිස පේකඩ ගලක් මත පිහිටුවනු ලැබේ පරාල හිස පේකඩ ගලක් මත පිහිටුවනු ලැබේ පිහිටුවනු ලැබේ බිත්ති දෙක අතර පරතරය බිත්ති දෙක අතර පරතරය
බිත්ති දෙක අතර පරතරය මිලිමීටර 2500ට මිලිමීටර 2500ට සීමාවේ මිලිමීටර 2500ට සීමාවේ මිලිමීටර 2500ට සීමාවේ හරි ඔන්න පුතා වහල වර්ග 3යි අහන්නේ මම ගණනාවක් පිළිබඳව පැහැදිලි කිරීම කීපයක් කළා නොදන්න කෙනෙකුට උනත් ඔන්න හොඳින් දැනගන්න අවබෝධ කරගන්න පහසු වෙන්න ඒක B කොටසට එනවා පුතා වහල සෙවිලි ද්‍රව්‍ය වර්ග පහක් ලියන්න ඒවා භාවිතයේ නැඹුරු වීමට හේතු විස්තර කරන්න කියලා කියනවා දැන් වහල සෙවිලි ද්‍රව්‍ය මොනවද අපිට ගන්න පුළුවන් ඇස්බස්ටස් තහඩු තියෙනවා පාරදුෂ්‍ය තහඩු තියෙනවා උළු තියෙනවා ඒ වගේම දරුවනේ ඇලුමිනියම් තහඩු තියෙනවා නේද ඕවා තමයි දරුවනේ අපිට දකින්න තියෙන සෙවිලි ද්‍රව්‍ය එතකොට මේ සෙවිලි ද්‍රව්‍ය භාවිතා කරන්න හේතුත් තියෙනවා එකින් එක හේතු කීපයක් අපි මෙන්න මෙම පැහැදිලි කරනවා එනවා පුතා අපි කතා කරන්න B කොටසට අපි එනවා පුතා කතා කරන්න B කොටසට B කොටසදී අපි මෙන්න මෙහෙම කතා කරනවා මෙතන තනිපල වහල ගැන කතා කරද්දී මේ අවසාන වාක්‍ය නම් අවශ්‍ය වෙන්නේ නැහැ අවසාන වාක්‍ය අවශ්‍ය වෙන්නේ නැහැ මං එනවා පුතේ කතා කරන්න B කොටසට මෙන්න මෙහෙම පළවෙනියෙන් අපිට හම්බෙන කෙනා පිළිබඳ අපි අවධානය යොමු කරමු පුතා මුලින් එනවා අපිට පුතා රටඋළු ගැන කතා කරන්න රටඋළු ලියන්න පුතා මුලින්ම රටඋළු හරි රටඋළු කියලා දාලා පුතා ලියනවා මෙන්න මෙහෙම රටඋළු ලියනවා රටඋළු ලියන පුතා කල් පැවැත්ම කමා මනා හැඩය කල් පැවැත්ම කමා මනා හැඩය ඔන්න රටඋළු වලින් අපි බලාපොරොත්තු වෙන දේ ඊළඟට ලියන පුතා ඊළඟ කෙනා ලියනවා රැලි සහිත ඇස්බස්ටෝස් රැලි සහිත ඇස්බස්ටෝස් තහඩු රැලි සහිත ඇස්බස්ටෝස් තහඩු රැලි සහිත ඇස්බස්ටෝස් තහඩු ගත්තට පස්සේ දරුවනේ සවිකරණ ගත වෙන කාලය අඩුයි හරි ඒ වගේම සවිකරණ යන වියදම අඩුයි ඉක්මනින් දරුවනේ අපිට සවි කරලා වැඩ ටික අහවර කරන්න හැකියාව තියෙනවා පැහැදිලිද හරි ඔන්න ඔය වාදි තමයි අපිට පුතා මෙතනදී ලැබෙන්නේ ඒ නිසා අපි කතා කරනවා මෙන්න මෙහෙම රැලි සහිත ඇස්බස්ටස් තහඩු ගැන ලියන පුතා මෙන්න මෙහෙම රැලි සහිත ඇස්බස්ටස් තහඩු ලියන්න වහලයේ සඳහා වැයවන වියදම අඩුවීම වහලයේ සඳහා වැයවන වියදම අඩුවීම වහලයේ සඳහා වැයවන වියදම අඩුවීම කමා නිම කිරීමට ගතවන කාලය අඩුවීම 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 කමා නඩත්තුව අවම වීම නඩත්තුව අවම වීම කමා ආර්ථිකතින් වාසිදායක වීම ආර්ථිකතින් වාසිදායක වීම ආර්ථිකතින් වාසිදායක වීම හරි ඔන්න රැලි සහිත ඇස්බස්ටස් තහඩු යදන්න හේතුවයි අපි මේ කතා කළේ ඊළඟට ලියන පුතා ඊළඟ සෙවිලි ද්‍රව්‍ය ලියනවා ගැල්වනයිස් තහඩු ලියන පුතා ගැල්වනයිස් තහඩු කියලා ගැලොනයිස් තහඩු දෙනපත පුංචි ඉරක් ගහලා මෙන්න මෙහෙම ලියනවා සැහැල්ලු බව කමා සවිකිරීමට කමාවක් දාලා ලියනවා සවිකිරීමට විශේෂ දැනුමක් අවශ්‍ය නොවීම සවිකිරීමට විශේෂ දැනුමක් අවශ්‍ය නොවීම සවිකිරීමට විශේෂ දැනුමක් අවශ්‍ය නොවීම කමා කල් පැවැත්ම කමා මිලදී ගැනීමේ පහසුව හොඳයි ඊළඟ සෙවිලි ද්‍රව්‍ය විදියට අපි එනවා පුතා පෙති උළු ගැන කතා කරන්නට පෙති උළු ලේන පුතා පෙති උළු ගැන බෙනෙමෙම පැහැදිලි කිරීමක් අපි කරමු පුතා. ලියන්න. ආකර්ෂණීය පෙනුම කමා අවශ්‍ය හැඩතලවලින් ලබාගත හැකිවීම
අවශ්‍ය අඩතලවලින් ලබාගත හැකිවීම අවශ්‍ය අඩතලවලින් ලබාගත හැකිවීම ලබාගත හැකිවීම ඔය වගේ දේවල් හරි ඊළඟට දරුවනේ තවත් සෙවිලි ද්‍රව්‍යයක් විතර අපි කතා කරනවා තවත් සෙවිලි ද්‍රව්‍යයක් විතර අපි කතා කරන පුතා පාරදුෂ්‍ය තහඩු පාරදුෂ්‍ය තහඩු පුතා පාරදුෂ්‍ය තහඩු කියලා කියන්නේ විනිවිද පේන තහඩු කියන අදහස පාරදුෂ්‍ය තහඩු දෙන පුතා මෙන්න මෙහෙම පාරදුෂ්‍ය තහඩු ලියනවා తాවකාලික తాවකාලික ඉදිකිරීම සඳහා తాවකාලික ඉදිකිරීම සඳහා తాවකාලික ඉදිකිරීම සඳහා වරහන් ඇතුළේ දානවා එනම් එනම් තෙමීම වැළැක්වීමට පමණක් එනම් තෙමීම වැළැක්වීමට පමණක් මේවා යොදා ගනි මේවා යොදා ගනි කියලා වරහන් වහන්න මේවා යොදා ගනි කමාවක් දාලා ලියනවා తాවකාලික ඉදිකිරීම සඳහා කමා සහල්ලු බව සහල්ලු බව කමා ගොඩනැගිල්ලට අමතරව බරක් නොවීම ගොඩනැගිල්ලට අමතරව බරක් නොවීම ඒ වගේම ලියනවා සවි කිරීම පහසු වීම හරි ඔය අපි කතා කළේ පොදේ යොදන සිවිලි ද්‍රව්‍ය සහ ඒවා යොදන්න හේතු ගැනයි සී කොටසට එනවා වහල රාමෝග රූප සරණක් ඇඳ එහිදී භාවිතා කරන දව කොටස් 6ක් නම් කර ඒවායේ ප්‍රමාණයෙන්ද ලියන්න ඒ කියන්නේ පුතා වහලයකට යොදන සිවිලි ද්‍රව්‍ය මොනවද යොදන්නේ මුදුන් යට ලී යොදනවා බිත්ති යට ලී යොදනවා අතුරු යට ලී යොදනවා මූල පරාල යොදනවා පරාල යොදනවා රීප යොදනවා පැහැදිලිද ඔය වගේ දේවල් යොදනවා එනිසා පුතා අපි වහලයක මූලික කොටස් දකින්නවා පුතා මෙන්න මෙහෙම ටිකක් වෙනද අඳින රූපයට වඩා ටිකක් වෙනස් වෙන්න මම රූපයක් කියනවා මෙන්න මෙහෙම හරි මේ තියෙන පුතා සී කොටසට පිළිතුර මෙහෙදි පුතා ඔබට දකින්න පුළුවන් මෙන්න මේ වහලවල තියෙන අවයවයන් මෙතන මුදුන් නැටලිය තියෙනවා මේ මුදුන් නැටලිය ගත්තට පස්සේ මෙයාගේ හරස්කඩ 175 50 ප්‍රමාණයෙන් යුක්තයි මේ තියෙන පුතා මේ අතුරු යටලියක් ඒ කියන්නේ මැද යටලියක් තියෙනවා මේ මැද යටලිය ගත්තට පස්සේ යා පුතා 125 100 ප්‍රමාණයෙන් හෝ 125 70 ප්‍රමාණයෙන් යුක්තයි 75 ප්‍රමාණයෙන් යුක්තයි ඊළඟට පුතා බිත්ති යරලී ගත්තට පස්සේ බිත්ති යරලී 175 ප්‍රමාණයෙන් යුක්තයි සාමාන්‍ය පරාලය ගත්තාම 150 ප්‍රමාණයෙන් යුක්තයි මූල පරාලය ගත්තාම 175 50 ප්‍රමාණයෙන් යුක්තයි ඊට පස්සේ කෙටි පරාලය තියෙනවා පුතා හරි ඔබ මේ දකින වහල රාමුව මුලින්ම පුතා ඇඳලා ඉවර කරගන්න බලන්න ඉක්මනින්ම මුලින්ම මේ වහල රාමුව ඇඳලා ඉවර කරගන්න පුතාලා විනාඩි 3ක් විතර කල් අරගෙන ඉක්මන් කරන්න බලන්න ටක් ගලන් දෙන්න ඉක්මන් කළා වහල රාමුව අඳින්න පට්පට් ගලන් අඳින්න ඉක්මන් කරන්න බලන්න
හරි මං හිතන්නේ පුතාලගේ වැඩි ඉවර ඇති ඉක්මන් කරලා ගන්න තමයි ඉඳලා ඉවර නැති කෙනෙක් ඉන්නවනේ ඉක්මනින් අදලා ගන්නකො ඔය මිනුම් ටිකත් හරියට දා ගන්න මිනුම් ටිකත් හරියට දාන්න හරි තව මේක අඳින අය ඉන්නවද තව මේ අඳින අය ඉන්නවද නෑ නේද නැහැ රයිට් නම් කළා හරි ඒ වගේ ප්‍රමාණෙන්ද ලියා දක්වන්න හරි C කොටස හරි D එම ප්‍රධාන කොටස් හතර මගින් කරන කාර්යයන් පිළිවෙලින් විස්තර කරන්න අපි දැන් කතා කරමු බලන්න පුතා මෙයාලගෙන් කරන කාර්යයන් ටික රයිට් දරුවනේ දැන් මෙයාලගෙන් කරන කාර්යයන් ගත්තාම දැන් මුදුන් යට ලියෙන් කරන කාර්යය තමයි පරාල රඳවා ගැනීම වහලයක මූලිකම අවයවයේ තමයි මුදුන් යට ලිය. බිත්තිවල ලියේ කාර්යය තමයි දරුවනේ පරාලවල බර බිත්ති මත ඇතිවීම වලක් මේ වලක්වා ගැනීම. සහ බිත්ති මත ඇතිවන ඒ කියන්නේ ඒ බාරය බෙදා බෙදා හැරීම තමයි බිත්තිවල ලියෙන් කරන්නේ. එහෙම නැත්නම් දරුවනේ වහලේ එක එක තැනට එක එක බරය දෙන්න පුළුවන්. ඒ වගේම දරුවනේ සාමාන්‍ය පරාලවල කාර්යය තමයි දරුවනේ බිත්තිවල ලියත් දරුවනේ මුදුන් නඩ ලියත් අතර බර බෙදා හැරීම. ওই විදිහට විවිධ අවයවවල විවිධ කාර්යයන් දරුවනේ සිද්ධ වෙනවා. අපි කතා කරමුකෝ මෙන්න මෙහෙම. ඒ වගේම ඔය දැන් අතුරු යට ලිය නැත්නම් ඔය මැද යට ලිය කියන එකේ කාර්යය තමයි ගොඩනැගිල්ලක් ගොඩනැගිල්ලක වහලයක් ගත්තාම ඔය ගොඩනැගිල්ලේ වහලය සඳහා පරාලය යොදනකොට පරාලවල දිග එක ගානට නැහැ පුතේ. ඒ කියන්නේ පරාලවල දිග කොට වුණාම පරාල ජොයින් කරන්න වෙනවා. ඒ ජොයින් කරන තැන් වලින් පරාල පාත් වෙන්න පුළුවන්. ආන් එක වළක්වන්න තමයි ඔය අතුරු යට ලිය හැවත් මැද යට ලියක් පුතා වෙදලා තියෙන්නේ. තේරුණානේ? අපි එක මෙන්න මෙහෙම කතා කරමු. හරි. අපි යනවා D කොටසට දැන්. මේක තව ලියන්න ඉන්න කෙනෙක් ඉන්නවා නම් ස්ක්‍රීන්ෂොට් එකක්වත් ගහ ගන්න. ඉවරද? තව ලියන්න ඉන්න කට්ටිය ඉන්නවද මේක? මම හිතන්නේ නම් ඉවරයි වගේ කවුරුත් නැහැ නේද? හරි හෂිනි රන්දිකා පුතේ වැඩි ඉවරද වගේ? හෂිනි රන්දිකාගේ වැඩි ඉවරද? තව ලියනවද? අඳිනවද? හෂිනි රන්දිකාගේ වැඩි ඉවරද පුතේ? හරි නේ? හොඳයි. හරි. right අනිත් අයගේ ගැටලුවක් නැහැ හරි right හොඳයි මම එනවා පුතා සාකච්ඡා කරන්න ඊළඟට D කොටසට හරි පුතා D කොටසට එනකොට අපි එක එක අවයවය ගැන වෙන වෙනම කතා කරමු D කොටස තුළ මුලින්ම නම් මම කතා කරන්න මුදුන් යටලිය මුදුන් යටලිය ගත්තට පස්සේ යාගේ හරස්කඩ 175 50 හෝ 150 50 වගේ ප්‍රමාණයකින් යුක්තයි වහලයක තියෙන මූලිකම අවයවය තමයි මුදුන් යටලිය කියලා කියන්නේ අපි එක මෙන්න මෙහෙම ලියමු පුතාලා ලියනම් මුදුන් යටලිය කියලා දාලා ලියන්න ගොඩනැගිල්ලේ දික් අතට සමාන්තරව යොදන ලබන දැව අවයවයයි වහලයේ කොඳු නාරටිය ලෙසද හඳුන්වයි එහෙම නැත්නම් මේ වහලයේ කොඳු නාරටිය ලෙසද හඳුන්වනු ලැබේ වහලයේ කොඳු නාරටිය ලෙසද හඳුන්වනු ලැබේ. භාවිතා කරන දැවයේ හරස්කඩ මිනුම හරස්කඩ මිනුම 150 50 හෝ 175 50 වේ 175 50 වේ මුදුන් යටලී මූට්ටු කිරීමේදී කයිනෝක්කු මූට්ටුව කියන්නේ පුතා කිඹුල් තල්ල මූට්ටුව කියන එක මුදුන් යටලී මූට්ටු කිරීමේදී කයිනෝක්කු මූට්ටුව එහෙම නැත්නම් කිඹුල් තල්ල මූට්ටුව කියන එකයි කයිනෝක්ක මූට්ටුව භාවිතා කෙරේ. හරි. ඔන්න පුතා මුදුන් යටලිය හරි.
ඊළඟට පුතා එනවා අපි කතා කරන්න බිත්තිඅරලීය බිත්තිඅරලීය ගැන දැන් බිත්තිඅරලීයෙන් කරන්නේ පුතා වහලේ පරාලවල පාදකලවල රඳවා ගැනීම ඒ වගේම බිත්තිය මත ලැබෙන බර බෙදා හැරීම විශේෂම දරුවනේ ඔය බිත්තිඅරලීය මත පරාල රඳවනකොට ඉලිප්පු සන්ධි මූට්ටුවක් යදලා තමයි පරාල බිත්තිඅරලීය මත රඳවීම කරන්නේ පරාලයක හරස්කඩ මිනුම් ගත්තාම ඔය දරුවනේ සෝරි බිත්තිඅරලීයක හරස්කඩ මිනුම් ගත්තාම බිත්තිඅරලීය දරුවනේ සාමාන්‍යයෙන් 175 ප්‍රමාණයෙන් පුතේ යුක්තයි අපි ඒක මෙන්න මෙහෙම කතා කරනවා ක්ලියර් මෙහෙම වහලයක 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 බිත්තිය මතු පිට වහලයක බිත්තිය මතු පිට කමාවක් දාන්න කමාවක් දාලියන බිත්තියට සමාන්තරව බිත්තියට මතු පිට කමාවක් දැම්මා බිත්තියට සමාන්තරව යොදන දැව කොටස බිත්තියට සමාන්තරව යොදන දැව කොටස බිත්තියට සමාන්තරව යොදන දැව කොටස දැව කොටස මෙනමින් හැඳින්වේ දැව කොටස මෙනමින් හැඳින්වේ වහලයේ බර පරාල හරහා වහලයේ බර පරාල හරහා බිත්ති වෙත පරාල හරහා බිත්ති වෙත සම්ප්‍රේෂණය කරනුයේ පරාල හරහා බිත්ති වෙත සම්ප්‍රේෂණය කරනුයේ බිත්ති වෙත සම්ප්‍රේෂණය කරනුයේ මෙමගිනි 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 හරස්කඩ මිනුම 175 වේ හරස්කඩ මිනුම 175 වේ හරස්කඩ මිනුම 175 වේ අනේ බිත්තිඅරලිය ගැන හරි ඊළඟට මම එනවා පුතා කතා කරන්න මේ මැදයරලිය හෙවත් අතුරු යටලිය ගැනත් මම සාකච්ඡා කරන්නම් අපෙන් අහන්නේ කොටස් 4ක් ගැන අහනවා මම කොටස් 2ක් දැන් අහවර කළා මේක තවදුරටත් ලියන කෙනෙක් ඉන්නවද පුතාලා මං හිතන්නේ නම් නැතුව ඇති ටිකක් අපි ඉක්මන් කරමු කවුරුත් නැහැ මං හිතන්නේ රයිට් අපි යනවා ඊළඟට කතා කරන්න පුතා ඊළඟ දව අවයවයේ විදියට එනවා පුතා කතා කරන්න අතුරු යටලිය නැත්තම් නෝකට මැද යටලිය කියලා කෙනෙක් කියනවා මැද යටලිය ගත්තාම පුතා සාමාන්‍යයෙන් 125 100 වගේ ප්‍රමාණයකින් පුතා යුක්තයි සෝරි ඒ 125 75 වගේ ප්‍රමාණයකින් යුක්තයි මැද යටලිය නැත්නම් අතුරු යටලිය පරාල දෙකක් සම්බන්ධ කරද්දී එතෙන්ට තමයි මේ අතුරු යටලියක් පුතා අපි යෙදීම කරන්නේ ඒ නිසා මෙන්න මෙහෙම ලියන්න අතුරු යටලිය කියලා දාලා අතුරු යටලිය කියන්නේ මෙහෙම මුදුන් යටලිය හා බිත්ති යටලිය මුදුන් යටලිය හා බිත්ති යටලිය මුදුන් යටලිය හා බිත්තිඅරලිය අතර මැදිව පිහිටි මුදුන් යටලිය හා බිත්තිඅරලිය අතර මැදිව පිහිටි අතර මැදිව පිහිටි තිරස් දැවය අතර මැදිව පිහිටි තිරස් දැවය මෙනමින් හැඳින්වේ තිරස් දැවය මෙනමින් හැඳින්වේ තිරස් දැවය මෙනමින් හැඳින්වේ බිත්ති අතර පරතරය බිත්ති අතර පරතරය වැඩිවන විට බිත්ති අතර පරතරය වැඩිවන විට දිගු පරාල අවශ්‍ය වේ බිත්ති අතර පරතරය වැඩිවන විට දිගු පරාල අවශ්‍ය වේ දිගු පරාල අවශ්‍ය වේ දිගු පරාල නොමැති වීම හා දිගු පරාල නොමැති වීම හා දිගු පරාල නොමැති වීම හා දිගු පරාල දිගු පරාල නොමැති වීම හා දිගු පරාල වහල සෙවිලි ද්‍රව්‍යවල දිගු පරාල වහල සෙවිලි ද්‍රව්‍යවල වහල සෙවිලි ද්‍රව්‍යවල බර නිසා දිගු පරාල වහල සෙවිලි ද්‍රව්‍යවල බර නිසා බොකු ගැසීම වැළැක්වීමට බොකු ගැසීම වැළැක්වීමට බොකු ගැසීම වැළැක්වීමට බොකු ගැසීම වැළැක්වීමට අතුරු යටලී භාවිතා කරයි අතුරු යටලී භාවිතා කරයි
අතුරු යටලී භාවිතා කරයි. එතනින්ම ලියනවා හරස්කඩ මිනුම එතන හදාගන්න පුතා 125 100 හෝ 125 100 හෝ 125 75 වේ කියලා ඉවර කරන්න. හරස්කඩ මිනුම 125 100 හෝ 125 75 වේ කියලා ඉවර කරන්න. 175 125 75 වේ. 125 100 හෝ 125 75 වේ. හොඳයි. අවසාන කෙනා ලියනවා පුතා පරාලය. පරාල ගත්තට පස්සේ පරාලයක හිස කෙලවර බිත්තිය රලියටත් පරාලයක දරුවනේ පහල කෙලවර හෙවත් පාද කොටස බිත්තිය රලියක් මතත් තමයි රඳවන්නේ. පරාලයක හරස්කඩ ගත්තාම 150 ප්‍රමාණයෙන් පරාල පුතා යුක්තයි. ඒ නිසා අපි වෙන්නේ මෙහෙම ලියනවා පුතා පරාල ගැන මෙහෙම ලියනවා. ලියනවා මුදුන් යටලීයේ සිට මුදුන් යටලීයේ සිට මුදුන් යටලීයේ සිට අතුරු යටලීය මුදුන් යටලීයේ සිට අතුරු යටලීය හරහා අතුරු යටලීය හරහා බිත්ති යටලීය ඉක්මවමින් බිත්ති යටලීය ඉක්මවමින් අගුව දක්වා දිවෙන බිත්ති යටලීය ඉක්මවමින් අගුව දක්වා දිවෙන ආනත දව අවයවය අගුව දක්වා දිවෙන ආනත දව අවයවය පරාලයයි සෙවිලි ද්‍රව්‍ය අණුව වහලයට යොදා ගන්නා සිවිල් ද්‍රව්‍ය අණුව වහලයට යොදා ගන්නා පරාල අතර පරතරය වෙනස් වේ පරාල හිස මුදුන් යටලීයටත් පරාල හිස මුදුන් යටලීයටත් පරාල පාදය අගුව දක්වාද වේ මුදුන් යටලීය හා බිත්ති යටලීය මතදී මුදුන් යටලීය හා බිත්ති යටලීය මතදී ඇනගසා වඩා ශක්තිමත් කෙරේ ඇනගසා වඩා ශක්තිමත් කෙරේ හරි ඔන්න දරුවනේ අපි දෙවෙනි ප්‍රශ්න D කොටසට උත්තර ඉවර කරනවා. එයාගේ අවසාන කොටස වහල නිර්මාණයේදී යොදා ගන්න දැව මූට්ටු වර්ග 4ක් ලියා ඒවා යොදා ගන්න අවස්ථාවන් දක්වන්න කියලා කියනවා. පුතා වහල සඳහා යොදා ගන්න මූට්ටු වර්ග කීපයක් තියෙනවා. එකක් කයිනෝක්ක මූට්ටුව, අනිත් එක ඉලිප්පු සන්ධි මූට්ටුව, අනිත් එක පුතා කත්තු මල්ලි මූට්ටුව. ඊළඟට දරුවනේ අපිට තවත් හම්බ වෙනවා දරුවනේ විශේෂම දරුවනේ කුරුළු කට වර්ගයේ මූට්ටු වගේ දේවල් අපිට හම්බ වෙනවා. ඒ වගේම දරුවනේ තට්ටු මූට්ටු වගේ දේවලුත් අපිට හම්බ වෙනවා. අපි ලියමු මෙන්න මෙහෙම කීපයක්. මූට්ටු වර්ග අහනවා මෙන්න මෙහෙම. පුතා අපි ලියනවා ඊ කොටසට ආපුවම දරුවනේ අපිට ලියන්න පුළුවන් කයිනෝක් මූට්ටුව නැත්තම් කිඹුල් තල්ල මූට්ටුව තියෙන්නේ මුදුන් යටලීය සඳහා. අපි දැන් ඒක මීට කලිනුත් කතා කළා. මුදුන් යටලීයකට දාලා තියෙන්නේ කයිනෝක් මූට්ටුව නැත්තම් කිඹුල් තල්ල මූට්ටුව කියන කෙනා. කිඹුල් තල්ල මූට්ටුව. හරි. ඊළඟට පුතා ඉලිප්පු මූට්ටුව දානවා බිත්ති යටලී සහ පරාල අතරට ඉලිප්පු මූට්ටුව. අපි ඕකටම කුරුළු කට මූට්ටුව කියලා කියනවා. ඉලිප්පු මූට්ටුව නැත්තම් කුරුළු කට මූට්ටුව. හරි. ඊළඟට දරුණේ අට්ටවාලයේ හෙවත් අතුරු යටලීයට දානවා දිත්ත දැති මූට්ටුව. අපි ඒකට තව නමක් කියනවා කත්තු මල්ලි මූට්ටුව කියලා. දිත්ත දැති මූට්ටුව කියන තැනින්ම ලියා ගන්න පුතා කත්තු මල්ලි මූට්ටුව. කොත්ත මල්ලි නෙමේ කත්තු මල්ලි මූට්ටුව
පත්තු මල්ලි මෝට්ටුව. හරි. ඊළඟට දරුවනේ අවසාන මූට්ටුව විදිහට අපි දකිනවා හැඩ මූට්ටුව. හැඩ මූට්ටුව දකිනවා අපි වඩිම්බු ලෑලි දෙකක් එකට සම්බන්ධ කරනකොට හැඩ මූට්ටුව වඩිම්බු ලෑලි සඳහා අපි දරුවනේ යොදා ගන්නවා. හරි. වන දෙවෙනි ප්‍රශ්නේ දරුවනේ A B C D E කියන කොටස් පහටම අපි උත්තර අරන් ඉවරයි. හොඳයි. ඊට පස්සේ එනවා පොත අපි තුන්වෙනි ප්‍රශ්නයට. දැන් මගේ පුතාල උත්තර ලියලා ඇති මං හිතනවා gederin නේද? හරි. දැන් ඔයාලට හුඟක් අය මං හිතන්නේ දැන් ඔය සම්බන්ධල ඉන්නේ අඩුපාඩු ටික හදාගන්න විතරනේ. හරි. රයිට්. දැන් පොතේ අපි ලබන මාසේ ගත්තාම දැන් ලබන මාසේ අපිට දරුවනේ පන්ති සාමාන්‍ය විදිහට පන්ති කරන්න වෙන්නේ නැහැ. සැප්තැම්බර් 30 වෙද්දී නම් මං හිතන්නේ අපිට සාමාන්‍ය පන්ති පටන් ගන්න පුළුවන් වෙයි. හරි. එතකොට දැන් ප්‍රායෝගික පරීක්ෂණ සඳහා ඔයාලට එතකොට ආයතන වලට සම්බන්ධ වෙන්න සිද්ධ වෙනවා. ඔන්ලයින් පන්ති නතර වෙන්නේ නැහැ. ඔන්ලයින් එකත් ඔහොමම යනවා. හැකි හැම කෙනෙක්ම සාමාන්‍ය විදිහට සාමාන්‍ය පන්තියට එන්න උත්සාහ කරන්න එන්න බැරි අයට ඔන්ලයින් පන්තිය තියෙනවා ගැටලුවකින් තරව සම්බන්ධලා වැඩ දෙක කරගෙන යන්නට. හරි. හොඳයි. අපි යන පුතා තුන්වෙනි ප්‍රශ්නය ගැන කතා කරන්නට. තුන්වෙනි ප්‍රශ්නේ මෙන්න මෙමය කියන්නේ. රජයේ නිල නිවාසයක පහත අලුත් වැඩියාවන් කළ යුතු ඇතයි කාර්මික නිලධාරීවරයා විසින් පවසනවා. ඒ අලුත් වැඩියා සිද්ධ කරන ආකාරයේ ලුහුඩින් දක්වන්න කියලා කියනවා. පළවෙනි එක්කෙනා. හරි. පළවෙනි එක්කෙනා කියන පොත මෙන්න මෙහෙම. මොකද්ද කියන්නේ? බොල් වෙලා තියෙන, හරි, බොල් වෙලා තියෙන බාහිර බිත්තිය කපරාරුව ප්‍රතිසංස්කරණය කරන්නට යන්නේ. දැන් බොල් වෙලා තියෙන බිත්තියක් කොහමද පුතේ අපි ප්‍රතිසංස්කරණය කරන්නේ? බොල් වෙලා තියෙන බිත්තිය මුලින්ම පුතේ බොල් වෙලා තියෙන කොටස කඩලා අයින් කරනවා. ඊට අමතරව දරුවනේ තවත් බොල් වෙලා තියෙනවද කියලා බලලා ඒවත් අපි දරුවනේ අයින් කරනවා. ඊට පස්සේ දරුවනේ පුළුවන් තරම් මේ ටික කඩනකොට අපි දරුවනේ හතරස් කොටු ආකාරයට තමයි කඩලා අයින් කරගන්නට ඕනේ. ඊට පස්සේ පුතා අපි හදාගත්ත 1/6 හෝ 1/5 සිමෙන්ති වැලි මිශ්‍රණයකින් හදාගත්ත බදාමයක් බෙදාගෙන ඒ ටික දරුවනේ වහලා හොඳට කපරාඩු කරනවා. ඊට පස්සේ හුණු මැදීම හෝ පොටි ගාලා කැපීම සිද්ධ කරනවා. ඊට පස්සේ කැමැති පාටකින් වර්ණයක් ගල්වා ගැනීම කරනවා. ඔන්න පුතා අපි කපරාරුවක් කරන්න ওই විදිහටයි ඔය බොල් වෙලා තියෙන කොටසක් ඉවත් කරාට පස්සේ. ඒ නිසා අපි යමු පුතා සාකච්ඡා කරන්න ඒ කොටස පිළිබඳව මෙන්න මේ ආකාරයට. හරි. එනවා පුතා අපි කතා කරන්න තුන්වෙනි ප්‍රශ්නේ ඒ කොටසට. තුන්වෙනි ප්‍රශ්නේ ඒ කොටස. ලියන පුතා බොල් වෙලා තියෙන බාහිර බිත්තියක් කපරාරු කරලා ප්‍රතිසංස්කරණය කරන විදිය. අපි පියවර කීපයක් විතර ඉගෙන ගනිමු. එතකොට හොඳටම මේක තේරෙනවා. ලියන මෙන්න මෙහෙම. පළමුව බොල් වී ඇති කොටස කඩා ඉවත් කර ගන්න. බොල් වී ඇති කොටස කඩා ඉවත් කර ගන්න. බොල් වී ඇති කොටස කඩා ඉවත් කර ගන්න. දෙවැනි එක්කෙනා තව දුරටත් දුර්වල කොටස් ඇද්දයි තව දුරටත් දුර්වල කොටස් ඇද්දයි පරීක්ෂා කර බලා කඩා ඉවත් කර ගන්න එතනින්ම ලියන්න කොටස් කඩා ඉවත් කිරීමේදී කොටස් කඩා ඉවත් කිරීමේදී කොටු හැඩයට කැඩීමට උත්සාහ කරන්න එතන කොටු හැඩයට කැඩුවට පස්සේ පුතා මිනුම් ගන්න ලේසි. අර හතරස් රටාවට තියෙනකොට අපිට මිනුම් ගන්න ලේසි. හරි? පරහන් අතර දාගන්න මිනුම් ගැනීමේ පහසුව සඳහා. ඊළඟ කාරණාවලියනවා. 1/5 හෝ 1/6. 1/5 හෝ 1/6. සිමෙන්තිවලි බදාමයෙන් 1/5 හෝ 1/6 සිමෙන්තිවලි බදාමයෙන් කඩා ඉවත් කළ කොටස කපරාරු කර ගන්න එතනිම ලියන්න කපරාරු කිරීමට ප්‍රථම
කපරාරු කිරීමට ප්‍රථම කපරාරු කිරීමට ප්‍රථම බිත්ති තෙත් කර ගැනීම කරන්න කපරාරු කිරීමට කපරාරු කිරීමට ප්‍රථම බිත්ති තෙත් කර ගැනීම කරන්න බිත්ති තෙත් කර ගැනීම කරන්න කපරාරු කිරීමට ප්‍රථම බිත්ති තෙත් කර ගැනීම කරන්න හරි දැන් බිත්ති තෙත් කරගෙන ඉවරලා තමයි දැන් කපරාරු කිරීම කරන්නේ කපරාරු කරලා ඉවර වෙලා පුතා අපි කරනවා සුදු මැදීම හෝ එහෙම නැත්නම් දරුවනේ පොටි ගාලා කපනවා කපලා කැමැති වර්ණයක් දරුවනේ ආලේපණයක් විදිහට අපි ගැල්වීම සිද්ධ කරනවා ඕක තමයි රටාව ලියන පොත ඊළඟට ඊළඟට ලියනවා ඊළඟට ලියනවා කපරාරු කිරීමෙන් පසු කපරාරු කිරීමෙන් පසු කපරාරු කිරීමෙන් පසු හුණු මැදීම හෝ කපරාරු කිරීමෙන් පසු හුණු මැදීම හෝ පොටි ඇදීම මගින් හුණු මැදීම හෝ පොටි ඇදීම මගින් හුණු මැදීම හෝ පොටි ඇදීම මගින් පොටි ඇදීම මගින් මුල් බිත්තියේ නිමාව මුල් බිත්තියේ නිමාව ලබා ගන්න මුල් බිත්තියේ නිමාව ලබා ගන්න මුල් බිත්තියේ නිමාව ලබා ගන්න අවසාන වාක්‍ය ලියනවා දැන් දැන් බිත්තියට දැන් බිත්තියට ගැලපෙන වර්ණයකට අනුව දැන් බිත්තියට ගැලපෙන වර්ණයකට අනුව තීන්ත ආලේප කරන්න ගැලපෙන වර්ණයකට අනුව තීන්ත ආලේප කරන්න තීන්ත ආලේප කරන්න තීන්ත ආලේප කරන්න හොඳයි පුතා අපිට දැන් මේ ප්‍රශ්න වල පිළිතුරු ගන්න කිව්වොත් මේ ලොකු කාලයක් ගියා නේද අද සහ පන්ති පටන් ගද්දි චුට්ටි වෙලාවක් පහ වුණා විනාඩි 10ක 15ක වගේ හරි හොඳයි ඔන්න පුතේ අපි අර දුර්වල වෙලා තිබිච්ච නැත්නම් බොල් වෙලා තිබිච්ච බිත්තියක් ගලවලා කපරාරුව ගලවලා අලුතෙන් කපරාරු කරලා හුණු මැදලා නැත්නම් පොටි මැදීම කරලා අපි දරුවනේ බිත්තියක් වර්ණ ගැන්වීම ගැන සාකච්ඡා කළා. දැන් ඇත්තටම ඔයාලගේ සිලබස් එකේ අපි දරුවනේ ඔය විදිය දෙයක් පන්තියේදී අපි ඔහම උගන්වලා නැහැ. හැබැයි ඔබ දන්නවා දරුවනේ ඔබ දැන් දන්නවා ඉගෙනගෙන තියෙන සිද්ධාන්ත මත දරුවනේ බිත්තියක් කපරාරු කරන ප්‍රතිශතයේ බිත්තියක් කපරාරු කරද්දී දරුවනේ තෙතමනිය කරලා ලක් කරන්න ඕන කියලා දන්නවා. සුදු මැදීම හෝ පොටි ඇදීම කරනවා කියලා දන්නවා වර්ණ ආලේපයක් කරනවා කියලා දන්නවා කපරාරු කිරීමේ පහසුවට අපි දන්නවා හතරස් කොටස් වලට කඩා ගන්න එක පහසුයි කියලා දන්නවා ඒ සියල්ලක්ම සිද්ධාන්තවල කතා කරලා තියෙන දේවල් ඒක දරුවනේ අපි මේ කතන්දරයට ගැලපෙන විදිහට යොදා ගැනීම කළා පැහැදිලිනේ හරි ඔන්න ඔය විදිහට පොතේ අපි අද දවසේ පළවෙනි කොටසට පුතා පිළිතුරු ලබාගෙන අවර් කළා ඒ කියන්නේ තුන්වෙනි ප්‍රශ්නේ පළවෙනි කොටස විතරක් කතා කළා හරි රයිට් රයිට් දරුවෙක් කහන ඉලිප්පු මෝට්ටුවට කියන අනිත් නම පුතා ඉලිප්පු මෝට්ටුවට කියන අනිත් නම තමයි කුරුළු කට මෝට්ටුව ඉලිප්පු මෝට්ටුවට කියන ඊළඟ නම තමයි දරුවනේ කුරුළු කට මෝට්ටුව කුරුළු කට මෝට්ටුව හරි පුතා ඔන්න මේ විදිහට අද දවසේ අපිට වැඩ ටික අහවර කරන්න වෙනවා මොකද අපේ කල් වේලා අපිට ගත වෙන නිසා මොකද ඊළඟට ඊළඟ පන්තිය පටන් ගන්න තියෙන තව පුංචි වෙලාවකින් පුතා මේ මේ පේපර් එකේ අපිට කොටස් කීපයක් විතර එනවා දැන් තුන්වෙනි ප්‍රශ්නයේ BCD කියන කොටස් තුනයි හතරවෙනි ප්‍රශ්නයයි එහෙම් පිටිම තියෙනවා අපි පුතා ඊළඟ දවසේ පන්තියට සම්බන්ධ වෙනකොට මෙන්න මේ ඉතිරි වෙලා තියෙන කොටස් ටික ඉස්සලම අපි සාකච්ඡා කිරීම කරනවා පැහැදිලිනේ දැන් අද අපිට මේක කතා කරන්න වෙලාවක් නැහැ පුතේ අපි ඊළඟ දවසේ අපි මේ කොටස සාකච්ඡා කරලා තමයි අලුත් කොටස දෙන්නේ දැන් එතෙන්ට එන්න කලින් මට මුචි දැනුවත් කිරීමකුත් වෙනවා පුතාලට කරන්න හරි अट्टाल किया
අට්ටාල කියන්නේ తాවකාලිකව ගන්න පරංජි වලට මිනිස්සු අට්ටාල කියන්නේ ඔය අට්ටවල වහලෙට නෙමෙයි හරි පුතා දැන් 22 ඔයාලට අපි දැන් මේ ඉන්නේ දරුවනේ අපි අපේ තියරි පන්තියේ ගත්තාම දරුවනේ ජූලි මාසයේ දෙවෙනි සතිය ඉවරයි දැන් මේ එන සෙනසුරාදා විරිද දවස්වල ඔයාලට කුරුණෑගල සහ මහනුවර දරුවන්ගේ ऑनलाइन क्लास के अभी ऑटो मोबाइल वाले टीके साक्षात्कार करना वाह इधर कर पता ऑटो मोबाइल वाला अभी कथा करने में साथी है पता थिरिंग पाद्धति है इधर थिरिंग पाद्धति के संबंधित विशेष मामला मतलब क्या आगे ने पहले देखे लेक्चर रेका अन्य पहले देखे लेक्चर रेका मत ये ना मांगते ना विनाडी क्या ने इकाई विनाडी हाथ පනහක විතර ලොකු වීඩියෝ එකක් තියෙන්නේ ඒ නිසා පුතා මේ ඔයාලා පරක් වෙලා වීඩියෝ එකට සෙට් වෙන්න එපා එතකොට අග කෑල්ල කැන්සල් වෙනවා හරියටම වෙලාවටම දරුවනේ කියන්නේ ඔන් ටයිම් ක්ලාස් එකට එන්න එතකොට ගැටලුවක් වෙන්නේ නැහැ ඊළඟට දරුවනේ ඔටෝ මොබයිල් ඉවරෙච්ච ගමන් අපිට අර ඉතිරි කොටයක් තියෙනවා ඩ්‍රෝවින් පාඩමේ ආන් ඒ ඉතිරි කොටේ අපි ඊට පස්සේ ඔන්ලයින් පන්තියේදී සාකච්ඡා කරනවා ඉතිරි කොටේ ඊට පස්සේ දරුවනේ අර ඉලෙක්ට්‍රිකල් වල ඉතිරි කොටයක් තියෙනවා ඉලෙක්ට්‍රිකල් වල පළවෙනි කොටස සාකච්ඡා කරලා එතනින් පස්සේ කොටස තියෙනවා අපිට සාකච්ඡා කරන්න ඒ කොටසට අපිට එන්නට තියෙනවා පැහැදිලිනේ හරි ඒක කතා කරපුවාම අපිට ප්‍රොඩක්ෂන් කොටස විතරේ තියෙන සාකච්ඡා කරන්න එතකොට අපේ සිලබස් එකේ වැඩ ටික ඉවර වෙනවා පැහැදිලිනේ හරි එතකොට දරුවනේ ඔන්න මේ විදිහට වැඩ ටික සිද්ධ වෙනවා හොඳයි එතකොට දරුවනේ ඔයාලට දැන් මේ වෙනකොට කුරිය හරහා ඔයාලා නිබන්ධන ලබා ගන්න උත්සාහ කරපු දරුවෙක් නම් ඔබ මේ වෙනකොට තාම කුරිය ඔයාලගේ පාර්සල් ආවේ නැත්තම් කුරිය ක්‍රමය හරහා දරුවනේ මේ ගයානියක්කට කතා කරලා විස්තරය කියන්න තාම ආවේ නැත්තම් ගයානියක්කට කතා කරලා කියන්න මොකක් හරි දැන් මොකද සමහර වෙලාවට ගයානි බිසි වුනහම ෆෝන් ආන්සර් කරේ නැති වුනොත් විතරක් මට කතා කරන්න නැත්තම් මට නම් WhatsApp message එකක් තිබ්බත් ඇති මම එතකොට ඒ පිළිබඳව දැනුවත් කිරීම කරන්න හරි right මොකද්ද කියනවා इलेक्ट्रिकल पाड़ में अभी कथा करोटस एक अभी कथा करिए प्रेरक दारित्रक सह प्रतिरोधक कथा करोटस तेरवाणी इलेक्ट्रिकल पाड़ में मंग एक रिपीट वाले दिन आयता वा करपु नो करपु हेमोटम එතකොට ඔයාලට නොකර කරලා තේරුනේ නැති ඇට ඒකෙන් හොඳ අවබෝධයක් ගන්න පුළුවන් වෙයි අර ගණන් ටිකත් එක්කම පැහැදිලිනේ හරි ගැටලුවක් ඇති නොවෙන්න මම ඒ ටික ඔයාලට කරලා දෙන්නම් හරි රයිට් හරි එහෙනම් පුතා අපි අදර එහෙනම් මෙතනින් වැඩ ටික අවර කරනවා තියරි පන්තිය කට් කරගන්න තුව සෙන්සුරාද ඉරිද දවස්වල ඇවිල්ලා වැඩ ටිකට සම්බන්ධ වෙන්න ඊළඟ දවසේ තවත් අලුත් ප්‍රශ්න පත්‍රයකට අපි දරුවනේ උත්තර ලියන්න උත්සාහ කරමු හරි එහෙනම් අදර පුතා මෙතනින් වැඩ ටික ඉවරයි අපි ඊළඟ දවසේ නවතත් පන්තිදී වැඩ වලට සම්බන්ධ වෙමු පන්ති කට් කරගන්න එපා පරිස්සමෙන් ඉන්න හරි අයබෝන් පුතේ